අනේ මල්ලි උඹට මොකක් හරි අසනීපයක්ද බං? මට හුද්දේවත් දාන්න දීබන් නිදහසේ. මොකද බං ඔය කරන්නේ? සීයා ගෙදරට බලු කරන වරෙන් හුජ්ජ දාන්නේ වත්තේ. වත්තේ හුජ්ජ දාන්න නැතුව අර ලේ ගහ මන්දිරයට යන්නද බං කියන්නේ? පුදුම කතාවක් කියන්නේ. මේක වටේ රෙනවය හුජ්ජ දාන නේද? දැන් උඹ මොකද්ද කියන්නේ? මේක ගෙවතුවක් කරන්න ඕන කියලාද කියන්නේ? පොහොරක්වත් ගන්න බෑ. පොහොරක් ගන්න ඕන නම් උඹ හරක් පැටි කළ බං. අනික බල්ලෙක්ට කරන්න පුළුවන් සීමාවක් තියෙනවා. උඹලත් බලාපොරොත්තු වෙනවා බල්ලෙක්ට කරන්න බෑ බං. දැන් රෙන්න දැන්. රෙන්න නෙමෙයි ආච්චි බැදපු කඩලකන් දැන්නේ. හෝන් නැති කිරි මුට්ටියක් නෑ. හැම රෙද්දම අහනවා ගෑණි වගේ. පොල් කඩන්න දැන්. පොල් ඈ හුත්තෝ පොල් බන්ද කඩන්න ඕනේ. පොල් ඒකත් මමද කඩලා දෙන්න ඕනේ. තොපි පොල් කඩපියෝ මම මේ ගෙදර බල්ලා යකෝ. උඹලා බල්ලන්ගෙන් ඔච්චර වැඩ ගන්නවද බං? උඹලට නඩු දායි. මේවා දැනගත්තොත්. සුනඛ හිමිකම් මේ. අනික මේ උඹලට කියන්න හිටියේ මම දනවා සුන් නෙවෙයි හිමිකම් මචං උඹලගේ ඔය උඹලා ඉවසුවා ඇති බං ඉවසන් ඉද්දි උඹලා ඔළුවට අත හූදනවා බං. දැන් දැක්කනේ පොල් කරන්නත් ඕනේ තොපිට. රෙන්ඩ දෙන්නෙත් නෑ උජ්ජ කරන්න වෙන්නෙත් නෑ. තව ඊමන්ට පොලුත් කරලා දෙන්න. මං උඹලගේ වහලෙක්ද බං? උඹට මං මොකෙක් වගේද පේන්නේ? යකෝ මම රොට්වයිලර් කෙනෙක් රොට්වයිලර්. රාජකීය බව්වෙක් නේ. හරි දැන් උඹලට වැඩක් නෑ කරලා දෙන්නේ නැත්තේ. උඹට මං ෂොට් එකක් කරන් දෙන්න වීඩියෝ රේව් ටේප් කරේ. එහා පැත්තේ වරෙන්. කර ඉක්මනට වරෙන් මට ටයිම් නෑ. යනවා. උඹට ෂූට් එක කරලා ඕන වරෙන් මං දැන් මේ සර්ච් කරන එක කරන්නේ. ඔව් රෙකෝඩ් කරන්නේ. අප් මේ මේ පැත්තට එන්න බැලන්ස් එකක් ගන්න බෑ ඒ පැත්තේ. තනකොළ වැඩි මේ මෙන්න මේ මුල් ඉඳ නෑ. මුන් ගනින් ඈ. සර්ච් කරන එක කියන්නේ අප්පා මේ පැත්තේ යන්නත් බෑ පාර අලනවා. මේ කොහොම මැද්දෙන් එනවා මැද්දෙන් යන ඒ රෙකෝඩ් කරගනින්. හරි දැන් ගනින් හරි අවුලක් නෑ. අම්මට යකෝ මේ මොකද්ද බං මේ පරමාකන්ද වගේ. පෝස්ට් රීලා මේ හැමදැනම නහුත්ත මේ මට බෑ මම යනවා යන්න. මේ උඹ කරන්න දෙයක් නෑ උඹ ෂූට් එක කරන්න වෙන්නේ නෑ. උඹ පූසා දාගන්නේ මොනවද බං උඹ කන්න දෙන්නේ? උඹ කාලා වගේ නිකන් බඩවැල්ල අන්න දෙන්නේ. බං මොන්ට දෙයක් කන්න දීපන් බං ගඳ බලපන්. එව්ව වැහුවොත් බල්ලොත් මැරෙනවා. මගේ නහය සබ්සිඩි ඈ. මේ මෙතන ඔක ඉඳලා තියෙන්නේ මෙතන ඉඳලා ගිහිල්ලා තියෙන්නේ. ගම්දස්තාරේ මේ මොකද්ද ඔය සද්දේ වල ආයුධ හදනවද? මේ ලොකු අය මේ ඔය සද්ද වැඩි පොඩ්ඩක් ඈ. මට පොඩ්ඩක් කනට සද්ද වැඩි අවුල් කන රිදෙනවා. අවුල් නෑ කරා යන්න. මං මේ මු තමයි වැඩක් කරලා දෙන්න මු කියනවනේ මං වැඩක් නෑ කියලා. නේ ඊළඟ ෂොට් එක ගැන මම යනවා අර ගස්සට නිකන් හොරෙක් අල්ලන්න වගේ. උඹ මම දන්නේ නෑ උඹ එන වාරෙද මං අනිත් පැත්තට යනවා උඹ යුට් එක යන්නේ ඈ. ආවයි. ඒ උඹ මොකද බං මෙහෙ කරන්නේ? මොකද්ද හොයන්නේ? මේ හොරෙක් බං. මත්ද්‍රව්‍ය වල කාරයෙක් මේකට රිංගුවා බං. නම් මේ ඌව හොයන්නේ. අත්ත නම් ඉවර කරනවා ඔබ. මත්ද්‍රව්‍ය සහ මුලින්ම විනාශ කළා. ඉන්නවා ඉන්නවා හැංගෙලින් දරුණු එකෙක් බං. එන්නේ නෑ කලේසියෙන් එළියට. ඔයන එක කියන්න බෑ නුට ඇහෙනවනේ වරෙන්කො මේ මේට යන්න. මේ වරෙන් මේ වරෙන් මං උඹට කියන්නම් මොකද්ද සීන් එක කියලා. කෝ ගනින්කො වෙන්නම් බලන්න මේ රේප් කරපුවම..